රුපියල් 25000කට හදන i5 3rd gen PC build එක. Rage on that beat, going crazy. හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් ඕන අදත් අපි ඉන්නේ කඩවත MSK ආයතනයේ. ඉතින් අද අපි කරන්නේ සාමාන්‍යයෙන් ඔෆිස් නීඩ්ස් වල නැත්නම් පර්සනල් නීඩ්ස් වලට ගැලපෙන PC build එකක්. ඉතින් හැමදාම අපි හදන්නේ සාමාන්‍යයෙන් ටිකක් ගේමර්ස්ලට එහෙම නැත්නම් වීඩියෝ එඩිට් කරන අයට එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ජොබ් එකක් විදියට තමන්ගේ කැරියර් එක විදියට එඩිටින් කරන අයට PC builds. ඉතින් අද අපි මේ හදන්නේ normal custom PC එකක්. ඉතින් ඒ කියන්නේ මෙතනදී රුපියල් 25000ක් වගේ පොඩි මුදලකට සාමාන්‍යයෙන් මේ වගේ ආර්ථික තත්ත්වයක 25000ක් කියන්නේ පොඩි මුදලක් නෙමෙයි. නමුත් ඔය ඔෆිස් එකක් පටන් ගන්නවා නම් සාමාන්‍ය කෙනෙක් අපි ගත්තොත් එහෙම normal ඔෆිස් එකක ගොඩක් අය අපි ගත්තොත් තව කමියුනිකේෂන් එකක් වගේ right මොකද කමියුනිකේෂන් එකක් වගේ තැනක ගොඩක් වෙලාවට PC එකක් අවශ්‍ය වෙන්නේ type setting වලට එහෙම නැත්නම් print outs ගන්න එහෙම නැත්නම් ඔය පොඩි අපි ගත්තොත් ඔය word එකෙන් පොඩි designing දේවල් කරලා දෙන්න. ඔන්න ඔය වගේ දේවල් වලට තමයි PC එකක් ඕන වෙන්නේ. ඒ වගේම Photoshop වගේ software වලින් පොඩි වැඩ කරගන්න. ඉතින් මේ වගේ ඒවට ඒ වගේ අවශ්‍යතාවලට සාමාන්‍යයෙන් ලොකු PC එක වැදගත්කමක් දැනෙන්නේ නැහැ. ඒ වගේම ලොකු graphic card එකක් install කරලා ඒ වගේ ලොකු specifications දාලා PC හදලා තේරුමකුත් නැහැ. ඉතින් ඒ නිසා normally office එකක work කරන්න. එහෙම නැත්නම් අපි තව ගත්තොත් එහෙම ඔය online trading කරන අයට. අපි ගත්තොත් එහෙම තව නිකන් ඔය එදිනදා ගෙදර ෆිල්ම් එකක් බලන්න, සින්දුවක් අහන්න, ඒ වගේ නැත්නම් ඔය Zoom class එකක් කියන්නේ ඉගෙන ගන්න අයට, right? ඒ වගේ එදිනදා වැඩවලට සාමාන්‍ය ලොකු PC එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි අද මේ හදන්නේ අප්ග්‍රේඩ් කරන්න පුළුවන් රුපියල් 25000ක i5 3rd gen PC build එකක්. සාමාන්‍යයෙන් පහුගිය අවුරුද්ද වගේ කාල සීමාව ඇතුළත තිබිච්ච මිල ගණන් එක්ක සාමාන්‍යයෙන් මේ වගේ PC එකක්වත් හදාගන්න තත්ත්වයක් ලංකාවේ තිබුණේ නැහැ. නමුත් ඩොලර් එකේ යම් මට්ටමක අඩුවීමක් තිබෙනවා. ඒ අඩුවීම මේ ස්ථිර අඩුවීමක් නෙමෙයි. මේක නිකන් දවස ගානේ පාවෙන අඩුවීමක්. ඒ කෙසේ නමුත් රුපියල් 60කින් 380ට වගේ ඩොලරයක රුපියල් 60ක 50ක වගේ මුදලකින් යම් අඩුවීමක් වුණා. අන්න ඒ වාසිය කස්ටමර්ලට දැන් ලබා ගන්න පුළුවන්. ඒ නිසා used parts වල මිල ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි තීරණය කරා මම අර කලින් කිව්ව අවශ්‍යතාව තියෙන අයට අපි ගත්තොත් බිස්නස් එකක් කරන අයට සාමාන්‍යයෙන් normally communication එකක් book shop එකක් කරන අයට PC එකක් shop එකේ තියෙන්න ඕනේ. ඉතින් එක එක වැඩවලට අන්න ඒ වගේ අයට රුපියල් 25000කට වගේ මුදලකට PC එකක් හදාගන්න තමයි මේ අපි වීඩියෝ එක කරන්නේ. ඉතින් මේකෙන් ඔයාලට PCs ඕන තරම් MSK ආයතනයෙන් ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී අපි processor එක විදිහට use කරන්නේ i5 3rd gen processor එකක්. සාමාන්‍යයෙන් cores 4ක් thread 4ක් එන මේ processor එක Windows 10 වගේ operating system එකක් ගහලා කිසිම ප්‍රශ්න නැතුව එදිනදා වැඩ ටික කරගන්න හොඳම ප්‍රමාණවත්. ඉතින් මේකට use කරන motherboard එකත් මේ 61 model එකේ එන motherboard එකක් නෙමෙයි. මේක B75 chipset එකේ එන motherboard එකක්. අර වෙනසකට තියෙන්නේ මේක RAM දෙකක් විතරක් install කරන්න පුළුවන් motherboard එකක්. ඉතින් මේකේ SATA port අපිට බලා ගන්න පුළුවන් 5ක් install කරලා තිනවා. ඉතින් ඒ වගේම තව ගොඩක් අපිට මෙතන SATA 3.3කුයි ඒ වගේම තවත් SATA වෙනම 5ක් include වෙනවා. ඒ නිසා hards ගොඩක් install කරගන්න මෙතන හැකියාව තියෙනවා. ඒක තමයි මේ B75 motherboard එකේ විශේෂත්වය. මේකේ RAM slot 4 වෙන එක තියෙනවා. ඒකේ පොඩ්ඩක් SATA ports අඩුයි. නමුත් RAM port 4යි. ඉතින් මේ වගේ build එකකට ලොකුට RAM අවශ්‍යතාවයක් වෙන්නේ නැහැනේ. උපරිම 8GB දෙකක් අහලා 16GB කරගත්තා නම් හොඳ RAM ප්‍රමාණවත්. ඉතින් ඒ නිසා B75 motherboard එක තමයි
මේකට අපි use කරන්නේ. ඉතින් මෙතනදී එක 8GB RAM එකක් තමයි අපි මෙතනදී use කරන්නේ. සාමාන්‍යයෙන් RAM වල මිල ගණන් ගොඩක් අඩු වෙලා තියෙන්නේ. 8GB RAM එකක් රුපියල් 4000ක් වගේ මුදලකට මිල ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මෙතන නිසා මෙතනදී අපි DDR3 8GB RAM එකක් 1600 MHz RAM එකක් use කරනවා. ඉතින් ඔය මම අර කිව්ව වැඩවලට මේක RAM එක හොඳට මැදි. සාමාන්‍යයෙන් ඔයා ඉතින් මේක ටික කාලෙකින් VGA එකක් එහෙම ගහලා ගේමින් වලට අප්ග්‍රේඩ් කරනවා නම් තව 8GB RAM එකක් මේකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මෙතනදී අපි VGA කාඩ් එකක් use කරන්නේ නැහැ. මොකද මේ processor එකේම on board graphics තියෙනවා. එතනින් ඔයාලට normal Photoshop edit එකක්, ඔය Filmora එකේ edit එකක්, ඔය වගේ පොඩි වැඩ කීපයක් කරගන්න පුළුවන්. ඒ වගේම අර Zoom meeting එකකට සහභාගී වෙන්න, ඔය presentation එකක් හදන්න, අපි ගත්තොත් Word එකේ type settings කරන්න, ඔය වගේ දේවල් වලට හොඳටම මේක ප්‍රමාණවත්. මෙතනදී අපි hard disk එකක් වෙනම use කරන්නේ නැහැ. අපි ඒ නිසා ඒ වෙනුවට 128GB SSD එකක් use කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ බජට් එක අනුව තව ඉස්සරහට මේක අප්ග්‍රේඩ් කරගන්න. එහෙම නැත්නම් hard disk එකකට යන්න. ඉතින් ලොකු power supply එකකුත් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය graphic card එකකුත් මේකට use වෙන්නේ නැති නිසා අපි normal power supply එකක් use කරනවා. මෙතනදී 500 watt normal power supply එකක්. ඉතින් graphic card එකට වගේ යනවා නම් පස්සේ ටිකක් හොඳ එකක් ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් අපි මෙතනදී මේ CPU එකේ cooler එක ගැන කතා කරොත් එහෙම normal Intel cooler එකක් තමයි use කරන්නේ. මොකද මෙතනදී heavy work එකක් අපි expect කරන්නේ නැහැ. අනිත් එක ඔය office වලට හදනවා නම් ගොඩක් වෙලාවට මේවා තියෙන්නේ තනික AC වල හින්දා ලොකුවටම heat වීමක් මේවයි දකින්නේ නැහැ. ඉතින් casing එක විදියට Ruix mini casing එකක් තමයි අපි මෙතනදී use කරන්නේ. සාමාන්‍යයෙන් පොඩි budget එකකට ගන්න පුළුවන් normal casing එකක්. ඉතින් 25000ක් වගේ budget එකකට හදනකොට සමහර limitation වලට යන්න අපිට සිද්ධ වෙනවා. ඉතින් මේක තමයි 25000කට අපි build කරපු PC එක. ඉතින් මේකේ සාමාන්‍යයෙන් ඔයාලට ලොකු ඔය game play කරනවා හැරෙන normal game එකක් වුණා play කරගන්න පුළුවන්. ඔය Intel වල play කරන්න පුළුවන්, HD graphics වල play කරගන්න පුළුවන් පොඩි game එකක් මේකේ play කරගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නකුත් නැහැ. ඉතින් මේක තමයි අපි 25000කට create කරපු PC build එක. ඉතින් අපි මේක build up කරලා Windows දාලා finalize කරලා බලමු කොහොමද මේකේ තත්ත්වය කියලා. අනිත් එක තමයි ඔයාලට මේ MSK එකෙන් software games සාමාන්‍ය games නම් ටිකක් කට්ටිය අඩු වෙලාවට يعني කාර්ය බහුල නැති වෙලාවට නම් ප්‍රශ්නයක් නැහැ. නැත්නම් softwares Windows ඒවා free ඔයාලට install කරගන්න පුළුවන්. ඉතින් බලමු මේක build up වෙලා finalize වෙන ආකාරය. Best to give me your loyalty. Best to give me your loyalty. Cause I'm taking the world you'll see. Cause I'm taking the world you'll see. They'll be calling me, calling me. They'll be calling me, calling me. They'll be calling me royalty.
They'll be calling me royalty.